සර් කොල්ලෙක් මැරීගෙන නමක් කියලා තියෙනවා කියලා කෙල්ලෙක්ට ලව් කරනවලු. ඒකේ මුට කැමති නැල්ලු. මූ තවත් පස්සෙන් යනවලු. තේරුම් ගන්න. තේරුම් ගනින්. තේරුම් ගනින්. ඔය වයසේදී පස්සෙන් යන්න එපා. තව ටික කාලෙකින් උඹලගේ පස්සෙන් එනවා. එතනට වැඩ කරපන්. නැද්ද? කොල්ලොන්ට දෙන මොටිවේෂන් මොකද්ද? දැන් ඔය කොල්ලෝ ඉන්නවා ළමයි. මං අර ප්‍රස්තාරය ඇන්ද මතකයි නේද? මොකද්ද? ලස්සන වීමේ ප්‍රස්තාරය ඇන්දනේ මම. කෙල්ලොන්ගේ ලස්සන වීමේ ප්‍රස්තාරයයි කොල්ලොන්ගේ ලස්සන වීමේ ප්‍රස්තාරයයි කොහොමද ගියේ? මතකයි නේද? කෙල්ලොන්ගේ ලස්සන වීමේ ප්‍රස්තාරය යන්නේ නේද? වයසේදී කාගේවත් වෙනසක් නෑනේ. දෙගොල්ලොම ලස්සනයි. හොඳ කෙල්ලෝ ටික රව ගන්න හදන්නේ. කමක් නෑ. මෙහෙම ලස්සනයි. කොල්ලොත් ලස්සනයි, කෙල්ලොත් ලස්සනයි සම මට්ටමට එනකන්. අවුරුදු ඊට පස්සේ 10 12 වෙනකොට මොකද වෙන්නේ? කොල්ලෝ නැහිට්ටෝ වෙනවා නේද? කොල්ලෝ ටික ගන්න දෙන්න ඇත්තටම පහ වසරෙන් පස්සේ වගේ උඹලා ඇට කැහිරි ගෑම, ඇට ගැහෙනවා, කැහුටු ගැහෙනවා. කෙල්ලෝ ටික මොකද වෙන්නේ? ලස්සන වෙනවා. කෙල්ලෝ ටික ලස්සන වෙනවා. කෙල්ලෝ පීක් එකට එනවා. අවුරුදු කීය වගේ වෙනකන්ද? 18 20 වගේ වෙනකොට කෙල්ලෝ පීක්, කොල්ලෝ හිටියටත් වඩා කැත වෙනවා. හරිද? මේ වයස මේ පැත්තට යන්නේ හොඳේ. මේ ලස්සන රේන්ජ් එක. එතකොට 20න් පස්සේ කොල්ලෝ දැන් වයස 20යි. හරිද? මේ හරි වයස 20යි. කෙල්ලොන්ගේ වයස 20 වගේ වෙනකොට මෙතනින් පොඩි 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 වැඩිවීමක් තවත් එනවා. ඔය 18 දින කෙල්ලෝ නෙමෙයි ඊට පස්සේ අවුරුදු 3කදී ඉන්නේ. ආ හොයන්නත් බැරි තරම් ලස්සන වෙනවා බා. කෙල්ලෝ. ඔව්. කෙල්ලෝ 18න් පස්සේ වගේ ඉස්කෝලේ ගිහලා ඉවර වුණා කියහන්කෝ. දැන් අපි ඉස්කෝලේ කාලේ හිටපු කෙල්ලෝ හොයන්නත් බැරි තරම් ලස්සන වෙනවා. ඒ නිසා උන් එතනින් පස්සේ හොයන්න බෑ. පුදුම ලස්සන. ඒ කියන්නේ අවුරුදු 24 වගේ වෙනකන් කෙල්ලෝ අසීමිත විදිහට ලස්සන වෙනවා. ඒ නිසා මේ දැන් ඉන්නවටත් වඩා ලස්සන වෙනවා. හරි. ගෑනු ළමයි.